නත් එක්ක අත්වල බැඳ ගන්න ඔයාලා වෙනුවෙන් තමයි ඒ විශේෂාංගයත් සූදානම් වෙලා තියෙන්නේ. ලියසෙවන සාමාන්‍යයෙන් අපේ අම්මා නම් මට නිතර කියන දෙයක් තියෙනවා. කාන්තාවක් වුණාම ඇත්තටම යාට උයන්න බැරි නම් මොන උපාධිය ගත්තත් වැඩක් නැහැ කියලා තමයි කියන්නේ. ඇත්තනේ. බොහොම රසට කෑම වේලක් හදාගන්න බැරි නම් විවාහ ජීවිතයේ සුන්දරත්වයේ සමහරක් වෙලාවලදී විඳින්නට බැරි වෙනවා. එහෙනම් අපි සූදානම් ඔන්න ලියසෙවණෙන් අද දවසේදීත් බොහොම රසවත් කෑමක් ගැන විස්තර කියන්න. බලන්න මේ විශේෂාංගය ඔයාගේ ජීවිතේට කොච්චර වටිනවද කියලා. රයිට් අද අපි ෆුල් මූන් ගාඩන් හෝටලේට ආවෙන්නක වූ කෑමක් ඉදිරිපත් කරන්න යන්නේ. ඔයගොල්ලන්ට මේක නිවසේ බොහොම පහසුවෙන් හදාගන්න පුළුවන් පස්තා වර්ගයක්. මේකේ නම තමයි grilled chicken with boiled spaghetti. අපි මේක සර්ව් කරන්නේ cheese tomato sauce එකක් එක්ක. අපි මුලින්ම බලමු මේකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. මේ chicken breast කෑල්ලක් අපි හොඳට සීසන් කරගන්නවා. ගම්මිරි ස්කුරු කුසල්පයක්, salt ටිකක්, olive oil ටිකක් දාලා මේක අපි හොඳට සීසන් කරනවා. ඒක සීසන් කරලා පොඩ්ඩක් වෙලා අපි තියෙනවා. අපි ඊළඟට සෝස් එක හදාගන්න හැටි මම ඔයගොල්ලන්ට කියන්නම්. මේක හරි පහසුවෙන් හදාගන්න පුළුවන් සෝස් එකක්. සීනෝ කපාගත් තක්කාලි, පොඩියට කපාගත්තු සුදු ලුණු, ඒ වගේම බී ලුණු ස්වල්පයක්, සැල්දිරි ටිකක්, මේ බැසිල් කොළ ටිකක් සීනෝ කපාගත්තු, ඒ වගේම මේ අපි සුවඳ ගන්න දාන herbs මේක මේ බැසිල් කොළ ඔයගොල්ලන්ට බලා ගන්න බැසිල් කොළ ඕනෑම තැනක මේ ගන්න පුළුවන්. හරිම ලේසි පහසුයි. ඒ වගේම ටොමැටෝ පේස්ට් එකක් අපි පාවිච්චි කරන මේ සෝස් එක සඳහා. අපි බලමු කොහොමද මුලින්ම මේ චිකන් බ්‍රෙස්ට් එක කොහොමද ග්‍රිල් කරගන්නේ කියලා. හරි පහසුයි. මේක ඕනම කෙනෙකුට මේක නිවසේ හදා ගන්න පුළුවන්. හරිම පහසු කෑමක්. අපි ඔයිල් ස්වල්පයක් දානවා මුලින්ම පෑන් එකට. අපිට මේකට vegetable oil එහෙම නැත්නම් olive oil එහෙම නැත්නම් බටර් ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ රසවත් වෙන විදිහට. අපි බලමු දැන් මේ ග්‍රිල් කරගන්නේ කොහොමද කියලා. බොහොම පහසුයි, හරිම ලේසි. ඕනම ගෘහිණියකට මේක නිවසේ හදා ගන්න පුළුවන්. හරිම පහසුයි. මගේ හොඳ රාත්‍රී කෑම වේලක් මේක. මේක අපි ටිකක් මදගින්නේ මේ පෑන් එකේ මේක අපි ග්‍රිල් කරගන්නවා. හරිම ලේසි මේක ග්‍රිල් කරගන්න. අපි බලමු ඒක ග්‍රිල් වෙන ගමන් එහෙනම් අපි සෝස් එක හදාගන්නේ කොහොමද කියලා ඊළඟට. මම ඉස්සෙල්ලා ඔයගලන්ට කිව්වා සෝස් එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය ඔයගලන්ට පේනවා මේ හැම දෙයක්ම. අපි මුලින් මේ සෝස් එක හදාගන්න එක අපි ඔලිව් ඔයිල් ටිකක් බයතා ගන්නවා. මේ ඉතාලි කෑම හදන වෙලාවට අපි ගොඩක් වෙලාට මේ ඔලිව් ඔයිල් තමයි පාවිච්චි කරන්නේ. මේක මොකද සුවඳයි, ඒක රසයි. අපි ඒකට දානවා චොප් ගාලික් ටිකක් මුලින්ම. ලුණු, සීනව කපාගත් ලුණු. ඒක පොඩ්ඩක් තෙලිවිය ෆ්‍රයි වෙන්න දෙනවා. ඒකට දානවා මේ සීනව කපාගත් බැසිල් කොළ ටික. මේකෙන් හොඳ සුවඳක් හම්බ වෙනවා මේ කෑම එකට. ඒ වගේම සැල්දිරි ටිකක් චොප් කරගත්තු. ඊළඟට අපි එකතු කරනවා මේ ටොමැටෝ. අපි සීනව කපාගත් මේ තක්කාලි ටික. අඳි 4ක් 5ක් විතර. ඒකටම අපිට එකතු කරලා බලන්න මේ ටොමැටෝ පේස්ට්. අපි මේක රසවත් කරන්න දැන් ලුණු ස්වල්පයක්, සුප් කැට ස්වල්පයක්, ගම්මිරිස් පොඩ්ඩක්. අපිට දැන් මේ බැසිල් කොලයක් දාන්න පුළුවන් මේක තවත් සුවඳවත් කරන්න. අපි දැන් සෝස් එක හදාගෙන ඉවරයි. මේක අවසානයේ අන්තිමට මේක චීස් එකතු කරනවා. සීනව කපාගත්තු චීස්. ගොඩක් වෙලා රිපීට් එක ගන්න. මොකද ඒක ගොඩක් වෙලා දී වෙලා නැහැ හින්දා ඉක්මනටම. දැන් අපි මේ සෝස් එක හදාගෙන අවසානයේ අපි ඒක දාපු සැනින් අපි ලිපෙන් අරගන්නවා. මේ තියෙන සෝස් එක ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. බොහොම ලස්සන කලර් එකක් තියෙන සෝස් එකක්. දැන් අපි මේක පිළිගන්වන්න යන්නේ. දැන් චිකන් බ්‍රෙස්ට් එක මදගින්න එක දැන් වෙන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. විනාඩි 8ක් 10ක් විතර මේක
ග්‍රිල් කරගත්තම මේක ඇති. ඔයගලන්ට ඒක තේරෙන බැලුවම කොහොමද කියලා ඒකේ පාට. අපි දැන් මේ චිකන් එක ග්‍රිල් කරගෙන අවසానයි. අපි සෝස් එකත් හදාගෙන ඉවරයි. හරි අපි බලමු මේක කොහොමද පිළිගන්වන්නේ කියලා. මේ තම්බාගත්තු ස්පැගටි වලින් ඔයගලන්ට මේක තියලා ලස්සන මේ විදිහට. මෙයාලා අපි හදාගත්ත සෝස් එක, චීස් ටොමැටෝ සෝස් එක. මේක මෙන්න මේ විදිහට. අවශ්‍ය ප්‍රමාණයට පිළිගන්නන්න පුළුවන් මේ විදිහට. ඒ ලස්සන අලංකාර කරන්න පුළුවන්. අපිට පාසලි පොඩ්ඩක් දාලා මේ විදිහට. අපි තව චීස් පොඩ්ඩක් දාගන්න උඩින් මේකට. මේ විදිහට. මේක බොහොම ඉතා කෙටි කාලෙකින් හදාගන්න පුළුවන් රසවත් කෑම එකක්. මේ පස්තා එක ෆුල් මූන් ගාඩන් හොටලෙටම ආවෙනික පස්තා එකක් මේක. මම අද ඉදිරිපත් කරේ. ඔයගොල්ලන් බොහොම ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ කෑම හදන අතරතුර මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මම අමතන්න පුළුවන්. මගේ දුරකථන අංකය 0768 229යි 304. 0768 229යි 304. තවත් දවසක රසවත් කෑම වේලක් සමගින් ඔයගොල්ලොත් එක්ක හම්බ වෙමු.